ඉතින් වෙනද වගේ මගේ යාළුවෝ හැමදාම මම
ඔන්න එහෙනම් ඉතින් මගේ යාළුවෝ ටික දකින්න ඇති දැන් අර අපේ පවර් සප්ලයි එකට පුංචි සර්විස් එකක් දීලා ගත්තාට පස්සේ වැඩ කරනවා. ඉතින් මේක කලින් ඉඳලා වැඩ කරපු පවර් සප්ලයි එකක්. ඒ වුණාට අර දූවිලි තිබිච්ච හින්දා මම මේක සුද්ධ කරලා ගත්තේ. හරි. දැන් ඉතින් අපේ පවර් සප්ලයි එක අපි ක්ලීන් කරගත්තා. ඉතින් දැන් මේක මෙහෙම තියලා පාවිච්චි කරන්න බෑනේ. අපි මේක ඕෆ් කළා අනිවාර්යෙන්ම මේකේ හවුසින් එක හයි කරගන්න ඕනේ. ඉතින් මතක ඇති කාරණයක් තියාගන්න ඕනේ මෙතනදී ඔයාලා. අනිවාර්යෙන්ම මේකේ හවුසින් එක ගලවලා හයි කරනවා නම් අනිවාර්යෙන්ම මේක ප්ලග් එක කරන්ට් එකෙන් ඩිස්කනෙක්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ අනිවාර්යෙන් ප්ලග් එක කරන්ට් එකෙන් ගලවලාම ගන්න ඕනේ. හරි. ඉතින් ඔන්න ඔය ටික ඔය විදිහට කම්ප්ලීට් කරාට පස්සේ ඊළඟට මට ඔයාලට කියලා දෙන්න තියෙන්නේ මේකේ වයර් කනෙක්ෂන් ගැන. වයර් කනෙක්ෂන් ගැන කියලා දෙන්න කලින් මෙන්න මේ වයර් එකට බැඳලා තියෙන මෙන්න මේ ක්ලිප් ටික මම ගලවලා මේ වයර් ටික පැහැදිලිව එළියට ගන්න පුළුවන් කියන මම දැන් හරි අස්ස ගන්නවා. හරි. ඔන්න ඉතින් අපි අපේ වයර් ටික කපලා සුද්ධ කරගත්තා. ඉතින් දැන් මම ඔයාලට මේකේ කනෙක්ෂන් ගැන කියලා දෙන්නම්. ඉතින් ඕනම පවර් සප්ලයි එකක එනවා මෙන්න මේ විදිහේ කොළ පාට වයර් එකක්. හැම පවර් සප්ලයි එකකටම පොදුයි මේ කොළ පාට වයර් එක. ඉතින් මේක තමයි ස්ටාර්ටින් වයර් එක. ඒ කියන්නේ මෙන්න මේ කොළ පාට වයර් එක මෙතන තියෙන ඕනම කළු වයර් එකක්. ඒ කියන්නේ කළු කියන්නේ ග්‍රවුන්ඩ් වයර් එක. මෙන්න මේ ඕනම කළු වයර් එකක්. එහෙම නැත්නම් ග්‍රවුන්ඩ් වයර් එකක් එක්ක මෙන්න මේ විදිහට එකතු කරාට පස්සේ අනිවාර්යෙන් අපේ පවර් සප්ලයි එක ස්ටාර්ට් වෙනවා. ඒ කියන්නේ පවර් සප්ලයි එක ඔන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙන කහ පාට වයර් එකක්. මේ කහ පාට වයර් එකෙන් අපිට 12 වෝල්ට් ධන. ඒ කියන්නේ ධන 12 වෝල්ට් ප්ලස් 12 වෝල්ට් අගයක් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා රතු පාට. මේ රතු පාට කේබල් එකෙන් අපිට පුළුවන් වෝල්ට් 5ක ධනාගයක් ගන්න. ඒ වගේම තැඹිලි පාට කේබල් එක ඒකෙන් අපිට පුළුවන් වෝල්ට් 3.3 3.54 වගේ අගයක් කරගන්න. ඒ වගේම තා මෙතන තියෙනවා මෙන්න මේ නිල් පාට තනි කේබල් එකක්. මෙන්න මේ කේබල් එකෙන් අපිට පුළුවන් වෝල්ට් 12ක ඍණ අගයක් කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ දම් පාට වයර් එකෙන් නම් කරන්නේ මොකක්ද කියලා මම දැනට දන්නේ නැහැ. මේක මොකක් කරේ මදර් බෝඩ් එකට යන සප්ලයි එකේ මේන් වයර් එකක්. ඒ වගේම මේ දුඹුරු පාට වයර් එකත් එහෙමයි. මේ දුඹුරු පාට වයර් එක උනට සමහර පවර් සප්ලයි වල අලු පාට වයර් එකක් එනවා. ඉතින් මෙන්න මේ තැඹිලි පාට වයර් එකනොත් එන්නේ වෝල්ට් 3.3 3.54 වගේ වෝල්ටේජ් එකක්. හරි. ඉතින් ඔන්න මේ වැඩේදී මම ඔයාලට තව ටිකක් වැඩිදුර පැහැදිලි වෙන්න මේ වයර් මෙන්න මේ විදිහට වෙන් කරලා මේවා මම ටැග් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඉතින් නේම් ටැග් ගහලා තියෙනවා මම මෙතන මේ 12 වෝල්ට් ප්ලස් එක. ඒ වගේම මේ තැඹිලි පාට එක වෝල්ට් 3.3 මැක්ස් ඇම්පියර් 18. ඒ වගේම මේ රතු පාට එක තැඹිලි පාට එක ඒකත් වෝල්ට් 3.3 රතු එක වෝල්ට් 5. ඒ වගේම කළු එක ග්‍රවුන්ඩ් කියලා මෙන්න මේ විදිහට මම වැඩි පැහැදිලි කිරීමක් සඳහා මේක ඕගොල්ලන්ට පැහැදිලි වෙන විදිහට නේම් ටැග් කරගත්තා. දැන් මම ඕගොල්ලන්ට පෙන්නන්න හදන්නේ මේ වයින් එන එකිනෙකට වෙනස් අවුට්පුට් ගන්න විදිහ සහ ඒ වගේම ඒවා අරන් අපි ප්‍රායෝගිකව පාවිච්චි කරන විදිහ. ඉතින් මම මුලින්ම මෙන්න මේ කහ පාට වයර් එක තෝර ගන්නවා. හරි. ඊට පස්සේ අපි ඉතින් මේ පවර් සප්ලයි එකට කරන්ට් එක දීලා අපි මේක චෙක් කරලා බලමු කහ පාට වයර් එකකින් එන වෝල්ටේජ් එක කොච්චරද කියලා. කහ එකේ වෝල්ට් 12.1 11.9ක්. ඒ කියන්නේ වෝල්ට් 12කට ආසන්නකයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ වගේ මේ වයර් වල එකින් එක වෝල්ටේජ් එක ඔයාලට දැන් පෙන්නන්නම්.
එක සෙට් කරාට පස්සේ අනිවාර්යෙන් මේ රෙක්ටිෆයර් එක සම්බන්ධ කරලා තියෙන පැත්ත ඍණාග්‍රය විදිහට ඒ වගේම අනිත් පින් එක කියන්නේ මෙන්න මේ රතු රැහැන ධනාග්‍රය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේක බැටරි ටර්මිනල් එක දැනට ඔයාලට తాවකාලිකව සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඉතින් මෙතන වෝල්ටේජ් එක වෝල්ට් 15.9යි. ඉතින් මම මේක මෙතනදී මෙන්න මේ විදිහට සම්බන්ධ කරනවා. 14.8ක් 14.8කට වගේ ඩ්‍රොප් ඩවුන් වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ බැටරිය අපේ charge වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ පරණ power supply එකක් අපි බැටරි charger එකක් විදිහට use කරන්න හදාගන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් බැටරි charger එක, ඒ කියන්නේ බැටරි charge වෙන එක බලා ගන්න. අපිට මෙතන ඉන්ඩිකේටර් එකක් නැහැනේ. ඉතින් මෙන්න මේ විදිහට මම අර කලින් කියලා දීපු lamp serial එක කරලා බැටරි charge වෙන විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තව දෙයක්. මෙතනදී ඔයාලා මේ supply එකේ watt ගාන වැඩි කරගන්න සාමාන්‍යයෙන් ලොකු බැටරියක් පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ සාමාන්‍යයෙන් watt ampere 90 විතර බැටරියක් පාවිච්චි කරනවා නම් අඩුම ගානේ power supply එක watt 400ක් 500කවත් එකක් පාවිච්චි කරන්න වග බලා ගන්න. ඒ වගේම තමයි දැන් මම මෙතනදී පාවිච්චි කරන්නේ watt 300ක supply එකක්. මේකෙදි සාමාන්‍යයෙන් ampere 60 වගේ විතර වෙනකන් කාර් බැටරියක් විතර වෙනකන් support කරන්න පුළුවන්. එතනින් එහාට මම මේකේ support කරලා බලලා නැහැ. හේතුව තමයි බොහෝ වෙලාවට මේ power supply එක රත් වෙලා පිච්චෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලෝ අනිවාර්යෙන් මේකෙදි බැටරි charger එක පාවිච්චි කරනකොට මෙන්න මේ රතු වයර් එක වයර් 60ක් විදියට. ඒ කියන්නේ දැන් මෙතන තියෙනවා රතු වයර් output 8ක් විතර. මේ වයර් output 8ම එකතු කරලා තනි වයරයක් විදියට හදාගෙන බැටරි charger එකේ එක ටර්මිනල් එකක් විදියට පාවිච්චි කරන්න. එතකොට ඔයාලට හොඳ වැඩිපුර හොඳ ඒ වගේම ඉහළ ඇම්පියර් රගයක් output එකක් විදියට අපිට අරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි තවත් මේ ගැන ඔයාලට මොන හරි දැනගන්න දේවල් ඒ වගේම නොතේරුණු දෙයක් අපහැදිලි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාලා මගෙන් අහන්න. ඒ වගේම මගේ නම්බර් එක තියෙනවා. නම්බර් එකට SMS එකක් දාලා අහන්නත් පුළුවන්. හරි. එහෙනම් ඉතින් ඔයාලගේ ඉල්ලීමට කරපු පුංචි ප්‍රතිචාරයක් විදිහට මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. මෙන්න මෙහෙමයි පරණ power supply එකක් බැටරි charger එකක් විදිහට use කරන්නේ. ඉතින් මේක ගැන ඔයාලගේ අදහස අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ power supply එකකින් කරන්න පුළුවන් වැඩ ගැන තව මම වීඩියෝ කිහිපයක් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. මේක හොඳයි නම් මේක ගැන අදහස් ඔයාලගේ ඔක්කොම පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම ගැටලු තියෙනවා නම් ඒවත් මට කියන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් දවසක මේ වගේ වටින කෙන වීඩියෝයක් අරගෙන ඔයාලගේ ළඟටම ඉක්මනට එන්න. එහෙනම් ඉතින් ඔයාලා හැම දිනකටම ජය වේවා ගිහින් එන්න.